කොරෝනා තුන්වෙනි රැල්ලත් එක්ක ඒක මැඩපවත්වන්න අපි රටක් විදිහට මාසයකට අධික ප්‍රමාණයක් මේ වෙනකොට සංචරණ සීමා යොදවලා තියෙනවා. ඒ වගේම මේ සංචරණ සීමා යෙදවීමේදී රජයත් සෞඛ්‍ය සේවාවත් අතර කිසියම් ප්‍රතිපත්තිමය ගැටුමක් තිබුණා කියන එක ඉතා පැහැදිලි. මේ ප්‍රතිපත්තිමය ගැටලුවත් එක්ක ඇත්තටම අපි මේ මොහොතේ හඳුනා ගනිමින් තිබෙන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ පැත්තෙන් බරපතල අඩුවක් වෙනවා. ඒ තමයි වසංගතය පාලනයට අවශ්‍ය කටයුතු සිදු කිරීමේදී ඒ පාලනය සිද්ධ වෙන්නේ කොහොමද? සංචරණ සීමාවක් දැම්මහම ඒක කොහොමද මනින්නේ? අපි ගන්න ක්‍රියාමාර්ගය විද්‍යාත්මකව පැහැදිලි කරන්නේ කොහොමද කියන කාරණා පිළිබඳව මං හිතන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ මීට වඩා උනන්දු විය යුතුයි, මීට වඩා වග කිය යුතුයි. අපි නිකම්ම රජයට එහෙම නැත්නම් ජනාධිපතිවරයාට කිව්වොත් සංචරණ සීමා දාන්න, රට වහන්න, රට වහලා මේක පාලනය කරන්න කියලා කිසිම ජනාධිපතිවරයෙක් එහෙම නැත්නම් කිසිම රජයක් ඒක පිළිගන්නට සූදානම් වෙන්නේ නැහැ. නමුත් අපිට කියන්න පුළුවන් නම් සංචරණ සීමා දැම්මහම මේ රෝගය පාලනය කරන්න පුළුවන් විදිය මෙහෙමයි. අපි ඇඳිරි නීතිය දැම්මොත් මේ රෝගය පාලනය කරන්න පුළුවන් විදිය මෙහෙමයි. අපි මේ දෙකම නොකරොත් මෙහෙමයි මේක පාලනය වෙන්නේ. මෙච්චර කාලයක් යනවා, මෙච්චර මරණ සංඛ්‍යාවක් ඇති වෙන්නට පුළුවන්. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ ස්වභාවිකව රෝගය පාලනය වෙන තුරු ඉන්නේ නැතුව රෝගය අපි විසින් පාලනය කරලා ඇති වෙන මරණ සංඛ්‍යාව සහ ආසාදිය සංඛ්‍යාව අඩු කරගන්නට නම් ඒක දත්ත ආශ්‍රයෙන් විද්‍යාත්මකව සිදු කළ හැකි. එහෙම සිදු කිරීමේ ක්‍රමවේදයක් මේ වසංගත විද්‍යාව තුළ තියෙනවා. ඒ නිසා අපි දැනටත් සෞඛ්‍ය අමාත්‍යාංශයට අවධාරණය කරන්නේ අපි මේ ආවේක්ෂණ ක්‍රියාවලිය විද්‍යාත්මකව කරන්නේ නැහැ. අපි අහඹු පරීක්ෂණ කරන්නේ නැතුව දැනට තියෙන දත්ත පරිශීලනය කරාම බැලූ බැල්මට පෙනෙන යථාර්ථය තමයි අපි සංචරණ සීමා දාන්න ඉස්සල්ලා ඇතිවෙච්ච මරණ සංඛ්‍යාව, සංචරණ සීමා දාන්න ඉස්සරලා ඇතිවෙච්ච රෝගීන් සංඛ්‍යාවට සාපේක්ෂව සංචරණ සීමා මාසයක කාලයක් දාලා අපි බැලුවහමත් වෙනසක් නැහැ. ඉතින් මේක සාමාන්‍ය කියවීමක්. මේ කියවීම තුළ තමයි මිනිස්සු තීරණ ගන්න. ඒ තීරණ ගැනීමේ ක්‍රියාවලිය නිසා තමයි අද සංචරණ සීමා තියෙන රටකත් මාර්ගයට ගියාම අපිට ට්‍රැෆික් එකක් පේන්නේ, අපිට තදබදයක් ඇති වෙන්නේ, අපිට සාමාන්‍ය දවසක් වගේ දැනෙන්නේ. මොකද මිනිස්සු කියවන්නේ අපි දෙන දත්ත. එතකොට අපි දෙන දත්තෙන් අපි කියනවා නම් සංචරණ සීමා දැම්මත් එකයි නැතත් එකයි කියලා ඒක කියවා ගැනීම සාධාරණ කියවා ගැනීම. නමුත් මෙතෙන්දි සිද්ධ වෙලා තියෙන කාරණාව තමයි අපි ඉතාම හොඳින් රෝගියෙකු බවට පරිවර්තනය වෙච්ච, රෝග ලක්ෂණ තියෙන, තමන් විසින්ම රෝගය හොයාගත්ත කෙනෙක්ව අපි පරීක්ෂණයට ලක් කරාම ඒ පරීක්ෂණයේ සම්භාවිතාව ආසාදිතයෙක් බවට පරිවර්තනය වෙන්න තියෙන සම්භාවිතාව සමාන එකක්. අපි උණ කැස්ස හෙම්බිරිසාව හෝ රෝග ලක්ෂණයක් තියෙන කෙනෙක්ව පරීක්ෂා කරොත්, තමන්ට ආසාදිතයෙක් ආශ්‍රිතයෙක් කියලා සැකයක් තියෙනවට පරීක්ෂණයක් කරොත් ඒකෙදි ඔහු ආසාදිතයක් වෙන්න තියෙන සම්භාවිතාව එක සමානයි. ඒක රෝගයේ වසංගතයේ රටේ තියෙන තත්ත්වයට අනුව වෙනස් වෙන්නේ නැහැ. නමුත් අපි රට තුල වසංගතය කොහොමද පැතිරෙන්නේ කියන එක තීරණය කරන්නට නම් අනිවාර්යයෙන්ම අහඹු පරීක්ෂණ ක්‍රියාවලියක් දිවයින පුරා සිද්ධ කරන්නට වෙනවා. ඒ අහඹු පරීක්ෂණ ක්‍රියාවලියකින් විතරයි අපිට පුළුවන් වෙන්නේ රටේ රෝගයේ පැතිරීම, සමාජයේ පැතිරීම කොයි වගේද කියන එක හොයාගන්න. අද වෙනකොට අපිට රෝගීන් සංඛ්‍යාව සමාන වුණත්, මරණ සංඛ්‍යාව සමාන වුණත් අපි සංචරණ සීමා දාන්න කලින් සහ පස්සේ අහඹු පරීක්ෂණ වලින් සමාජයේ රෝගීන් සොයාගත්තා නම් අපිට අද දත්තයක් ඉදිරිපත් කරන්නට පුළුවන් සමාජයට. කලින් සමාජයේ මෙච්චර රෝගීන් ප්‍රමාණයක් හිටියා, සංචරණ සීමා හින්දා අපි මෙච්චර ප්‍රමාණයකට මේක අඩු කරගත්තා කියලා එහෙම කිව්වොත් රටේ මිනිස්සුත් ඒක පිළිගන්නවා, රටේ මිනිස්සුත් සංචරණ සීමාවේ වැදගත්කම පිළිගන්නවා, රජයට හෝ ප්‍රතිපත්ති තීරණ ගන්න අයටත් ඒක තේරුම් ගැනීමේ පහසුවක් breaking.lk